ඔය පහුගිය කාලේ ඉස්කෝලේ ස්පෝට් මීට් තිබ්බා. ඉතින් ඔය ස්පෝට් මීට් එකට එනවා ඔය ස්පෝට් මීට් ඉස්සර කරපු සෙට් එක. ඒ කියන්නේ ඕල් බොයිස්ලා, ඕල් ගර්ල්ස්ලා. ඉතින් රයිට් උන් දැන් ඇවිල්ලා ඔය ස්පෝට් මීට් එක බලනකොට උන්ට මැවිලා මතක් මැවිලා පේනවා බං මොනවාද? ඒ කාලේ උන් හවුස් හදපු හැටි. ඒ කාලේ උන් සෙල්ලම් කරනකොට තිබිච්ච මොරාල් එක. ඒ කාලේ හවුස් හදනකොට ගත්ත ආතල් ටික. ඒ ටික මතක් වෙනවා. ඉතින් බං උන්ට හෙන අවුල් ඈ. උඹලා දන්නේ නැති වුණාට උන්ට හෙන අවුල් ඔය වැඩේ. ඇයි? ඒ කාලේ ආයි එන්නේ නැති නිසා. ඒ කියන්නේ උන්ට මතක් වෙනවා ඒ කාලේ දැන් ආයි එන්නේ නෑනේ. ඉතින් ඉස්කෝලේ ගිහිල්ලත් ඉවරයි. රයිට්? දැන් හෙන අවුල් වැඩේ. හරිද? උන් ඉතින් හෙන අවුලෙන් තමයි ඉතින් ඔය සෙල්ලම් බලන ඒවා ඔක්කොම බලන්නේ ඉතින්. ඉතින් ඇත්තටම බලන්න පුතේ අපිට අපේ ජීවිතේ හම්බ වෙන හොඳම කාලේ මොන කාලේද? ඉස්කෝලේ කාලේ. ඒතර අපිට ආයි මොකද හිතෙන්නේ? අනේ ආයි ඉස්කෝලේ යන්න තියෙනවනම්.